Hello everyone. Today also I am going to teach you one of very practical sentence patterns in the English language. අද දවසෙත් මම ඔබට එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබ දැනගත යුතුම ඊටාම සුවිශේෂී වාක්‍ය රටාවක් උගන්වන්නයි මේ සූදානම් වන්නේ. pattern එක තමයි going to. going to pattern එක අපි භාවිත කරන්නේ යම්කිසි ක්‍රියාවක් කරන්නයි යන්නේ. එහෙම නැත්නම් යම්කිසි සිදුවීමක් සිදු වෙන්නයි යන්නේ යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී අපි මෙන්න මෙහෙම අදහස් කියනවනේ. මම ටීවී බලන්නයි යන්නේ. මම අලුත් ව්‍යාපාරයක් පටන් ගන්නයි යන්නේ. එයාලා අලුතෙන් ගෙයක් හදන්නයි යන්නේ. එයාලා අපේ රට විනාශ කරන්නයි යන්නේ. මෙන්න මේ වගේ අදහස් යම්කිසි ක්‍රියාවක් කරන්නයි යන්නේ යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේදී අපි භාවිත කරන pattern එක තමයි going to pattern එක. වාක්‍ය නිර්මාණය කිරීමට කලින් වාක්‍ය සෑදීම සඳහා අපි භාවිත කරන මෙන්න මේ structure එක නොයසේනම් ආකෘතිය ඔබ හොඳින් මතක තියාගන්න. තිරයේ දිස්සන මෙන්න මේ structure එකට අනුව තමයි අපි වාක්‍ය නිර්මාණය කරන්නේ. පළමුව subject නොයසේනම් කර්තෘ. කර්තෘට අනුව තමයි අපි am is භාවිත කරන්නේ. am isට පසුව අපි going to කියන කොටස එකතු කරනවා. ඔබ හොඳින් මතක තියාගන්න toට පස්සේ අපි ක්‍රියාපදයේ base form එක නොයසේනම් සාමාන්‍ය ස්වරූපය තමයි භාවිත කළ යුතු වන්නේ. හොඳයි. අපි වාක්‍ය ටිකක් නිර්මාණය කරමු. ඊටාම සරල වාක්‍යයකින් පටන් ගමු. මම ටීවී බලන්නයි යන්නේ. මම ටීවී බලන්නයි යන්නේ. මේකෙන් අදහස් කරන්නේ මම ටීවී බලමින් ඉන්නවා කියන එක නෙවෙයි. මම ටීවී බලන්නයි යන්නේ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මෙන්න මේ pattern එක use කරලා. මම ටීවී බලන්නයි යන්නේ. I am going to watch TV. I am going to watch TV. හොඳින් මතක තියාගන්න ඊටාම සරලව අපිට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. හොඳයි. කොහොමද කියන්නේ අපි ඇය ටීවී බලන්නයි යන්නේ කියලා? She is going to watch TV. ඕනම කර්තෘ කෙනෙක් යොදලා අපිට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. කොහොමද කියන්නේ? ඔවුන් ටීවී බලන්නයි යන්නේ. ඔවුන් කියනකොට they ගන්නවා. they එක අපි ගන්නේ are. They are going to watch TV. They are going to watch TV. ඔවුන් ටීවී බලන්නයි යන්නේ. හොඳයි. අපි තව වාක්‍යයක් නිර්මාණය කරමු. මම අලුත් ව්‍යාපාරයක් පටන් ගන්නයි යන්නේ. පටන් ගන්නවට ආරම්භ කරනවට අපි කියන start කියලා. I'm going to start a new business. I am කියන එක මම කෙටි කරා I'm going to start a new business. මම අලුත් ව්‍යාපාරයක් ආරම්භ කරන්නයි යන්නේ. අලුත් ව්‍යාපාරයක් කියන්න තමයි a new business යනුවෙන් භාවිත කරන්නේ. හොඳයි. අපි තව වාක්‍යයක් නිර්මාණය කරමු. අම්මා කේක් එකක් හදන්නයි යන්නේ. අම්මා කේක් එකක් හදන්නයි යන්නේ. Mother is going to make a cake. Mother is going to make a cake. මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනය අගෝස්තු මාස 29 වෙනි අඟහරුවාදා රාත්‍රී 8ට Zoom හරහා ඔන්ලයින් අපි පවත්වනු ලබනවා. ඉතින් මුල සිටම ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති හැමෝටම මෙම ආරම්භක දින නොමිලේ දේශනයට සම්බන්ධ වෙලා අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳව දැනුවත් වන්න පුළුවන්. කිසිදු වයස් භේදයක් නැහැ. අවුරුදු 10 12 දරුවන්ගේ සිටන් අවුරුදු 75 80 දක්වා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙකුට මේ වැඩසටහනට සම්බන්ධ වෙන්න පුළුවන්. අපගේ පාඨමාලාවට ලංකාවේ අයට විතරක් නෙවෙයි පිටරට ඉන්න අයට පවා ජොයින් වෙන්න පුළුවන් Zoom හරහා ඔන්ලයින් කරන නිසා. අනිවාර්යයෙන්ම රෙකෝඩින් එකත් මෙම පාඨමාලා කාලය තුලදී ඔබට ලබා දෙනවා. ඒ නිසා පන්තියකට සම්බන්ධ නොහැකි වුණත් සජීවීව ඔබට රෙකෝඩින් එකෙන් පාඨමාලාව සම්පූර්ණ කරගෙන යාමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබ කැමති නම් මෙම ආරම්භක දින නොමිලේ දේශනයට සම්බන්ධ වෙලා අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳ හොඳින් දැනුවත් වන්න පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කමෙන්ට් එකේ තියෙනවා අපගේ WhatsApp group link එක. ඒ link එක හරහා අපේ group එකට සම්බන්ධ වෙන්න ඔබට පුළුවන්. එහෙම නැත්නම් තිරේ දිස්වෙන මෙන්න මේ නම්බරයකට ඔබගේ නම WhatsApp කරලා
අපගේ group එකේ link එක ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි එහෙනම් අපි තව වාක්‍ය ටිකක් නිර්මාණය කරමු. ඔවුන් අලුත් නිවසක් හදන්නයි යන්නේ. එයාලා අලුත් නිවසක් හදන්නයි යන්නේ. ඔවුන් කියනකොට අපි ගන්නෙ they අපි ගන්නෙ are. They are going to build a new house. හදනවට අපි කියන්නේ build කියලා. They are going to build a new house. ඔවුන් අලුත් නිවසක් හදන්නයි යන්නේ. හොඳට ඔබ කටහුරු කරගන්න මේ වාක්‍ය රටාවට. එදිනෙදා නිතරම භාවිත වෙන pattern එකක්. They are going to build a new house. ඔහු අලුතෙන් නිවසක් හදන්නයි යන්නේ. He is going to build a new house. මම අලුතෙන් නිවසක් හදන්නයි යන්නේ. I am going to build a new house. එහෙම නැත්නම් I'm going to build a new house. ඒ විදිහට වාක්‍යයක් අරගෙන කතෘ වෙනස් කර කර විවිධ වාක්‍ය ඔබ නිර්මාණය කරන්න උත්සාහ කරන්න. එතකොට තමයි ඔබේ කටහුරු වෙන්නේ ඉංග්‍රීසි භාෂාවට. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයක් ගමු. ඇය ගීතයක් ගායනා කරන්නයි යන්නේ. ඇය ගීතයක් ගායනා කරන්නයි යන්නේ. ගායනා කරනවට කියන්නේ sing. She is going to sing a song. She is going to sing a song. කතෘ වෙනස් කර කර වාක්‍ය හදන්න. මම ගීතයක් ගායනා කරන්නයි යන්නේ. කොහොමද කියන්නේ? I am going to sing a song. එහෙම නැත්නම් I'm going to sing a song. ඒ විදිහට ඔබට කියන්න පුළුවන්. හොඳයි. මේ සමගම ඔබට මතක් කරන්න කැමති going to කියන එක native English speakers ලා භාවිත කරන්නේ gonna කියලා. හොඳට මතක තියාගන්න gonna. going to කෙටි කරනවා යාලා gonna කියලා. අපි උදාහරණයක් ගමු මෙන්න මෙහෙම. මම පීට්සා එකක් ඕඩර් කරන්නයි යන්නේ කියලා අපි කොහොමද කියන්නේ? I am going to order a pizza. එහෙමනේ කියන්නේ. එහෙම නැත්නම් I'm going to order a pizza. එහෙමනේ කියන්නේ. හැබැයි native English speakers ලා going to කියන එක කෙටි කරලා තමයි භාවිත කරන්නේ. එයාලා කියන්නේ I'm gonna order a pizza. I'm gonna order a pizza. ඔන්න ඔය විදිහට තමයි එයාලා කියන්නේ. ඔබ English movies එහෙම බලනවා නම් ඔබ දැකලා ඇති, ඔබට ඇහිලා ඇති ඔවුන් අන්නේ ආකාරයට අදහස් ප්‍රකාශ කරනවා. මම නවකතාවක් කියවන්නයි යන්නේ. I'm gonna read a novel. I'm gonna read a novel. I'm gonna to එහෙම කියන්නේ නෑ එතනදී. gonna read a novel. මම නවකතාවක් කියවන්නයි යන්නේ. හොඳින් මතක තියාගන්න foreigners ලා විශේෂයෙන්ම native English speakers ලා නිතරම මේ going to කියන එක කෙටි කරලා gonna කියන එක භාවිත කරනවා. හොඳයි. එහෙනම් මේ වාක්‍ය රටාවෙන් තව වාක්‍ය හදලා මේ වාක්‍ය රටාව හොඳට කටහුරු කරගන්න. නැවත වතාවක් ඔබට මතක් කරනවා අගෝස්තු 29 අඟහරුවාදා රාත්‍රී 8ට තමයි Zoom හරහා ඔන්ලයින් අපි ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනය පවත්වනු ලබන්නේ. පහත WhatsApp group එකට join වෙලා ඒ දේශනයට නොමිලේ ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. හොඳයි එහෙනම් අපි තව අලුත් lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.